Flashback. මේ මොකෝ මෙතන බං? උඹ ඇත්ත කියන්නේ. හලෝ මල්ලි. මොකෝ මේ පැත්තේ? ආවනේ පොඩ්ඩක් මේ හුලං වදින්නේ. ඔව් මල්ලි, මං ආවේ කුඹුර බලන්න පොඩ්ඩක්. කුඹුර? අයියට කුඹුරුත් තියෙනවයි? ඔව් මේ මුළු යායම අපේ. දන්නේවත් නැහැ. දන්නේ? ඒක නෙමෙයි නේ උඹලා දන්නේ නැහැනේ ගමේ වෙලා. මේ මුළු යායම මගේ. කිරි සම්බ දාන්නේ නේ, කිරි සම්බ. සල්ලි හොඳ සල්ලි සල්ලි සල්ලි. ඔව්. ට්‍රැක්ටරේ ආවත් දන්නේ නෑ දැන්. නෑ ට්‍රැක්ටරේ එන පාටක් නෑ මල්ලි. මං එහෙනම් හරි හරි එහෙනම් හරි. මේ මිනිහා තාම නෑ නේ ගෙදර ඇවිල්ලා. හාල් ගේන්න යනමයි කියලා කඩේට ගියේ. නැහැ නේ මේ මිනිහා තාම. අයියෝ. ආ. ඔන්න එනවා. උඹ වරෙන් අද ගෙදර. වරෙන්. ඔව් මිනිහා හාල්. දැන් ගියේ හාල් ගේන්නේ කියලා නේ. ඈ උඹට මම කඩේට පලයන් චූන් චෑන්, ඉක්මන් කරපන් චූන් චෑන්, අරක ගෙනෙන් චූන් චෑන්, මේක ගෙනෙන් චූන් චෑන්, කඩේ දුවනවා මං..